ආයිබෝවන් දුවදරුවනි අද අපි මේ අවස්ථාවේදී ඕගොල්ලෝ දන්නවා රටේ තියෙන වාතාවරණය අනුව ක්වොරන්ටයින් එකේ මේ දවස්වල අපිට පන්තියේ අපිට ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම අවස්ථාව දැන් අයින් වෙලා තියෙනවා. ඒ නිසා අපි ඔය දරුවෝ සමග මේ YouTube හරහා අපි එදා නවතුණු තැන ඉඳලා මේ පාඩම් මාලාව දිගටම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා ඔබලාට අපි සපයලා තියෙනවා විශේෂ නිබන්ධන කට්ටලයක්. මේ නිබන්ධන කට්ටලේ ප්‍රශ්න පත්‍ර 5ක් ඔබට ලැබිලා ඇති. අපි මේ ප්‍රශ්න පත්‍ර කට්ටලේ පළවෙනි ප්‍රශ්න පත්‍රය අපි මේ පාඩෙන් කහ පාට ප්‍රශ්න පත්‍රයක් ඇති. අපි ඒක තමයි මුලින්ම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න යන්නේ. ඒ සඳහා ඔයගොල්ලෝගේ ළඟ තියෙන ප්‍රශ්න පත්‍රය අතට අරගෙන මේ වැඩසටහන මාත් එක්කම ඉදිරියට කරගෙන යමු නේද? හොඳයි. අපේ මුලින්ම බලමු අපිට මේ ඔයගොල්ලන්ට දීලා තියෙන මේ ප්‍රශ්න පත්‍රයේ පළවෙනි පිටුව බෙල්ල ගන්න. මේ පළවෙනි පිටුවේ තියෙනවා පළවෙනි ප්‍රශ්නය සමාන රූප දෙකක් ඇතුළත් පිළිතුරු තෝරන්න කියලා. දැන් හොඳට බලා ගන්න සමාන රූප දෙකක් ඇතුළත් පිළිතුරු තෝරන්න. එතකොට මේ අපිට මේ වගේ ප්‍රශ්න ශතිභාග පේපර් එක ගොඩක් කරලා එනවා. පළවෙනි ප්‍රශ්න දෙක විදියට මේකේ තියෙනවා රූප හතරක් ABCD කියලා. ABCD කියන රූප හතරෙන් ඔයගොල්ලන්ට පේනවා පළවෙනි එක සහ A කියන රූපයයි D කියන රූපයයි සමානයි කියලා. පේනවද ඔයගොල්ලන්ට? හොඳට බැලුවොත් පේනවා. එහෙනම් A සහ D රූප දෙක සමානයි කියලා පේන නිසා අපිට උත්තරේ විදිහට සලකන්න පුළුවන් සමාන රූප දෙක A සහ D තුන්වෙනි පිළිතුර නේද? මෙම සමිතික රූපයට අනුව හිස් තැනට ආයතු කොටස වනුයේ කුමක්ද කියලා අහනවා. ඒකත් ඕගොල්ලෝ ඉතා පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් ප්‍රශ්න පත්‍රය ළඟ තියෙන නිසා ඔය අපි සම්පූර්ණ කරොත් එහෙනම් මේ රූපේ ඉතුරු ටික සම්පූර්ණ කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පළවෙනි පිළිතුර තමයි ඒකට ගන්න වෙන්නේ නේද? හොඳයි පළවෙනි ප්‍රශ්නය දෙවෙනි ප්‍රශ්නය දැන් ඔයගොල්ලන්ට ඉතා හොඳින් පැහැදිලි වෙන්නේ නැති. ඔක ඇඳලා බැලුවාම පේනවා ඒක. අපි තුන්වෙනි ප්‍රශ්නේ බලමු. මේ තුන්වෙනි ප්‍රශ්නේ තියෙන මම එකක් රුපියල් 22 බැගින් පොත් 3ක් සහ තවත් පැන්සල් 4ක් මිලටගෙන වෙලෙන්දාට රුපියල් 150ක මුදලක් දුන් විට වෙලෙන්දා මට ඉතිරි මුදල ලෙස රුපියල් 20 නෝට්ටුවක් සහ රුපියල් 2.2ක් ලබා දුන්නේය. ඒ අනුව පැන්සලක මිල කොපමණද? දැන් මේ ප්‍රශ්නේදී අපිට පුතේ දුවේ මේක හදන්න බෑ. උත්තර වලින් යන්නත් බෑ අපිට. මේ ගැටලුව මුලින්ම හදාගෙන යන්න ඕන. එහෙනම් අපි පළවෙනි පේලියෙන් පටන් ගත්තොත් රුපියල් 22 බැගින් පොත් 3ක සහ තවත් පැන්සල් 4ක් මිලටගෙන. පොත් 3 මිල අපිට හොයාගන්න පුළුවන්. පැන්සල් 4 මිල දීලා නැහැ. හැබැයි අපිට මේකෙදී පොත් 3 මිල අපිට හොයාගන්න පුළුවන්. එක පොතක් රුපියල් 22යි. එක පොතක් රුපියල් 22යි. එහෙනම් පොත් 3ක මිල හොයාගත්තොත් අපි රුපියල් කීයක් එනවද? රුපියල් 66යි. තව ඉතුරු මුදල් අපිට ලැබෙනවා. මොන ඉතුරු මුදල් ලැබෙන්නේ? රුපියල් 20 නෝට්ටුවක්. රුපියල් 20 නෝට්ටුවක් ලැබෙනවා. ඊළඟට ලැබෙනවා රුපියල් 2.2ක්. 2.2ක් කියන්නේ කීයක්ද? 2.2ක් කියලා කියන්නේ රුපියල් 2.2ක් කියන්නේ රුපියල් 4ක් නේද? ඊළඟට දෙනවා එතකොට අපි එතන බැලුවොත් ඔක්කොම රුපියල් කීයක්ද? 24ක් ලැබෙනවා. එතකොට ඒ රුපියල් 24ත් අපි මෙතෙන්ට එකතු කරොත් අපිට ඔක්කොම ගින් තියෙනවා රුපියල් 90ක්. කීයක් ගින් තියෙනවද? රුපියල් 90ක්. දැන් අපිට පුළුවන් රුපියල් 150ක් දුන්නාම වෙලෙන්දාට රුපියල් 90ක් දැන් අපි වේදම් කරලා තියෙනවා. එහෙනම් තව ඉතුරු වෙනවා රුපියල් 60ක්. අන්නේ රුපියල් 60ට අපි මිලදී අරන් තියෙනවා මොකද්ද? පැන්සල් 4ක්. එහෙනම් එක පැන්සලක මිල හොයන්න 60 අපි 4ෙන් බෙදනවා. 4ෙන් බෙදුවාම පැන්සලක මිල කීයද? රුපියල් 15යි. පැන්සලක් කීයද? රුපියල් 15යි. උත්තරය රුපියල් 15යි. රුපියල් 15යි. අපි ඊළඟට යනවා හතරවෙනි ප්‍රශ්නය නේද? හතරවෙනි ප්‍රශ්නේ තියෙන්නේ 4 සහ 5 යන ප්‍රශ්න දෙකේම තියෙන රටා දෙකක් තියෙන්නේ අපිට. රටා දෙකක් තියෙන්නේ. ඒ රටා දෙක තියෙනවා ඔයගොල්ලෝ ප්‍රශ්න පත්‍රය හොඳට බලුවම පේනවා. පළවෙනි කෙන්නේ 5 වරක් 4 20යි 6 වරක් 3 18යි. මම මේක බෝඩ් එකේ හදලා පෙන්නනවා. 7 5න් ගුණ කරාම 35යි. 4 2න් ගුණ කරාම 8යි. 35යි 8යි එකතු වුණාම 43යි. එහෙනම් මෙතන අපි දාන්නේ 43යි. ඊළඟ අවස්ථාවක් අපි එනම් බලමු ඒ ගාම්ම 5යි 8යි ගුණ කරාම 40යි 3යි 9යි ගුණ කරාම
27යි 40යි 27 එකතු වුණාම කීයද? ළමයි 67යි. දැන් දුවා දරුවෝ දන්නවා මේ ආකාරයට තමයි මේ රටාව අපි උත්තරය හොයාගන්න තියෙන්නේ නේද? හොඳයි. ඔයගොල්ලෝ හොඳට ඉතා පැහැදිලි වෙන්නේ නැති මේ ආකාරයට තමයි අපි උත්තර හොයාගන්න වෙන්නේ නේද? අපි ඊළඟ අවස්ථාවට යමු බලන්න දැන් 5 වෙනි ප්‍රශ්නය. දැන් මේ සංඛ්‍යා යොදන දින ආකාරය බලන්න 4 5 4 මෙතන තියෙනවා 29 කියලා. කොහොමද මේ රටාව අපිට හොයාගන්න වෙන්නේ? ඔයගොල්ලෝ හොඳට පරීක්ෂා කරලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මේක එන්නේ කියලා. ඔයගොල්ලෝ දැන්වත් මේ වෙනකොට ඔක උත්තරේ හොයාගෙන ඇති. අපි බලමු මේ උඩ තියෙන සංඛ්‍යා දෙක ගුණ කරලා බලමු අපි. 4 5න් ගුණ කරාම 20යි. 20යි. යට තියෙන සංඛ්‍යා දෙක තියෙනවා 5යි 4යි එකතු කරාම 9යි. එහෙනම් 20යි 9යි එකතු වුණාම 29යි. පැහැදිලිද? උඩ තියෙන මේ 4යි 5යි ගුණ කරාම 20යි 5යි 4යි එකතු වුණාම 9යි 20යි 9යි එකතු වුණාම 29යි. මේ ආකාරයට බලමු ඊළඟ අවස්ථාව. මෙතන 8යි 4යි 8යි 4යි ගුණ කරාම කීයද? 8යි 4යි ගුණ කරාම 32යි. මෙතන තියෙනවා 3යි 2යි 3යි 2යි එකතු වුණාම 5යි. දැන් බලන්න 32යි 5යි 32ට 5ක් එකතු වුණාම 37 ලැබෙනවා. මේ මත සංඛ්‍යාව ලැබෙනවා. එහෙනම් අපි ඊළඟ අවස්ථාවත් ඔය ගාම එකම කළා දාන්න. දැන් මේ ස්ථානට එන සංඛ්‍යාව හොයන්න. දැන් ඔයගොල්ලෝ දරුවෝ දන්නවා මේ අවස්ථාව අපි කලින් පැහැදිලි වුණ නිසා. එහෙනම් මේ අවස්ථාවට මොකක්ද දෙන්න ඕනේ? 6 3ෙන් ගුණ කරාම මේ 6 3ෙන් ගුණ කරාම කීය දෙන්නේ? 18යි. 6 3 18යි. මෙතන 7යි 4යි එකතු වුණාම 11යි. 18යි 11යි 29යි. එහෙනම් උත්තරේ එන්නේ 29යි. අපි සාකච්ඡා කරේ ප්‍රශ්නාංක 5. ප්‍රශ්නාංක 5 සාකච්ඡා කරේ. පැහැදිලි නේද දරුවන්ට? ඔය ප්‍රශ්න පත්‍රයේ 6 වෙනි ප්‍රශ්න බලා ගන්න. පොත් 20ක් සහ පෑන් 24ක් ළමයින් 4 දෙනෙකු අතරේ එක සමාන බෙදා දුන් විට එක් ළමයෙකුට ලැබෙන පොත් ගන්න සහ පෑන් ගන්න පිළිවෙලින්. අර පිළිවෙලින් කියන වචනේ ඉතාල වැදගත් වෙනවා. පොත් කීයක්ද? පොත් කීයක්ද? 20යි. පෑන් කීයක්ද? 24යි. පෑන් 24යි. පෑන් 24යි. එක් ළමයින් 4 දෙනෙක් අතර සමසේ බෙදනකොට අපි පොත් 20 4 දෙනා අතර බෙදුවොත් එක ළමයෙකුට පොත් 5ක් ලැබෙනවා. පොත් කීයක් ලැබෙනවද? 5ක් ලැබෙනවා. පෑන් 24 ළමයි 4 දෙනා අතර සමසේ බෙදුවොත් එක ළමයෙකුට පෑන් කීයක් ලැබෙනවද? 6ක් ලැබෙනවා. එහෙනම් අපෙන් අහන්නේ එක් ළමයෙකුට ලැබෙන පොත් සහ පෑන් ගන්න පිළිවෙලින්. පිළිවෙලින් කියුවාම අපි ලියන්න ඕනේ 5 සහ 6. පොත් 5යි පෑන් 6යි. පොත් 5යි පෑන් 6යි. එහෙනම් ඒ උත්තරය අපිට ලැබෙනවා කීවෙනි පිළිතුරද? 3 වෙනි පිළිතුර. 7 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මෙම සංඛ්‍යා මේ කොටුවේ තුල තියෙන සංඛ්‍යා ඇසුරින් අසන තියෙන ප්‍රශ්නයක්. මොකක්ද අහලා තියෙන්නේ? මෙම සංඛ්‍යා අතරින් ඔත්තේ සංඛ්‍යාවල එකතුවත් ඉරට්ටේ සංඛ්‍යාවල එකතුවත් අතර වෙනස කීයද කියලා අහන්නේ. ඉතින් ওই දරුවෝ දන්නවා මේ අවස්ථාව වෙන විට ඔත්තේ සංඛ්‍යා කියන්නේ මොනවද? ඔත්තේ සංඛ්‍යා කියලා කියන්නේ මෙන්න මේ වගේ සංඛ්‍යා. මොනවද? 1 3 5 7 9 11 ආදී වශයෙන් ලියන්නේ ඔත්තේ සංඛ්‍යා. ඉරට්ට සංඛ්‍යා කියලා කියන්නේ මෙන්න මේ වගේ සංඛ්‍යා 2 4 6 8 10 ආදී වශයෙන් ලියන සංඛ්‍යා. මේ ඔත්ත සංඛ්‍යා දෙකෙන් බෙදුවාම එකක් ඉතිරි වෙනවා. ඉරට්ට සංඛ්‍යා දෙකෙන් බෙදුවාම ඉතිරි වෙන්නේ නැහැ. එහෙනම් මේ කොටුව ඇතුලේ අපි දැන් මෙන්න මේ කොටුවක් මම දැන් මෙතන සටහන් කරනවා. මේ කොටුව ඇතුලේ දැක්වෙන ඔත්ත සංඛ්‍යා සහ ඉරට්ට සංඛ්‍යාවල වෙනස කීයද කියලා අහන්නේ. 13 15 27 39 40 38 මේකේ දැක්වෙන ඔත්ත සංඛ්‍යා ටික බලමු අපි. 13 ඔත්ත සංඛ්‍යාව 15 ඔත්ත සංඛ්‍යාව 27 ඔත්ත සංඛ්‍යාව 39 ඔත්ත සංඛ්‍යාව. ඕගොල්ලෝ මේක වර්ධින් නිසා මේක රවුමක් දාගන්න කොටුව ඇතුලේ ඔත්ත සංඛ්‍යා ටික හඳුන ගන්න. දැන් ওই ටික එකතු කරලා බලමු කීයද දෙන්නේ කියලා. 3යි 5යි 8යි 8යි 7යි 15යි 15යි 9යි 24න් 4 දෙකක් ඉතිරි 3යි 4යි 5යි 6යි 3යි 9යි. එතන 4. ඊළඟට බලමු
ඉරට්ට සංඛ්‍යා තියෙන 40 තියෙනවා. 40 තියෙනවා. 38 තියෙනවා. ඒ දෙක එකතු කරාම උත්තරය 78යි. 78යි. අපෙන් අහන්නේ ඔත්ත සංඛ්‍යා සහ ඉරට්ට සංඛ්‍යාවල වෙනස කීයද කියලා අහන්නේ. වෙනස හොයන්න අපි මේ ඔත්ත සංඛ්‍යාව වැඩි එකතු සංඛ්‍යාවක් තියෙනවා. ඉරට්ට සංඛ්‍යාවල එකතු සහ කුඩා සංඛ්‍යාවක් තියෙන නිසා මේක අඩු කරලා බලමු. අඩු කරාම මෙතන එනවා 14න් 8ක් 6යි. මෙතන තියෙනවා දැන් 8ක් 8න් 7ක් කඩුවාම 1යි. අවසාන උත්තරය 16යි. ඔයගොල්ලන්ගේ උත්තර පත්‍රයේ දෙවෙනි පිළිතුර තියෙන්නේ 16. දෙවෙනි පිළිතුර යටින් ඉරක් හඳනවා 16. අපි යමු දැන් 8 වෙනි ප්‍රශ්නයට. 8 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මෙම ඍජුකෝණාශ්‍ර අතරින් දිගින් සහ පළලින් විශාලම ඍජුකෝණාශ්‍රය කුමක්ද කියලා අහන්නේ. දැන් මේ ඍජුකෝණාශ්‍රයේ දිග සෙන්ටිමීටර් 8යි. මේ ඍජුකෝණාශ්‍රයේ දිග සෙන්ටිමීටර් 9යි. මේ ඍජුකෝණාශ්‍රයේ දිග සෙන්ටිමීටර් 6යි. මේ ඍජුකෝණාශ්‍ර තුනෙන් දිගින් වැඩිම ඍජුකෝණාශ්‍රය වෙන්නේ පළවෙනි උත්තරේ මේක තියෙනවා, දෙවෙනි එක මේක තියෙනවා, තුන්වෙනි උත්තරේ. දිගින් වැඩිම එක වෙන්නේ දෙවෙනි එක. පළල ගමු. පළවෙනි එකේ පළල සෙන්ටිමීටර් 4යි. දෙවෙනි එකේ පළල සෙන්ටිමීටර් 5යි. තුන්වෙනි එකේ පළල සෙන්ටිමීටර් 4යි. පළලින් විශාලකත් කවුද? දෙවෙනි පිළිතුර. දිගිනුත් පළලිනුත් දෙකෙන්ම වැඩි එක වෙන්නේ කවුද? දෙවෙනි පිළිතුර. දෙවෙනි පිළිතුර. අපෙන් අහන්නේ ඍජුකෝණාශ්‍ර තුනෙන් දිගින් සහ පළලින් දෙකෙන්ම විශාලයෙන් වැඩි ඍජුකෝණාශ්‍රය කුමක්ද කියලා තමයි අහන්නේ. උත්තරය 2. 9 වෙනි ප්‍රශ්නේ බලමු. ලීටර් 5ක පරිමාවක් ඇති භාජනයක් පිරවීමට ලීටර් 1යි මිලිලීටර් 250ක් වන කුඩා භාජනයකින් කී වාරයක් දැමිය යුතුද කියලා අහන්නේ. ලීටර් එකක් කියන්නේ මිලිලීටර් 1000ක්. එහෙනම් ලීටර් 5ක් කියන්නේ මිලිලීටර් කීයක්ද? 5000ක්. ලීටර් 5ක් කියන්නේ මිලිලීටර් 5000ක්. එතකොට අපෙන් අහනවා මේ භාජනයේ තියෙන ලීටර් 5ක් එහෙම නැත්නම් මිලිලීටර් 5000ක්. මිලිලීටර් 5000ක් දාලා තියෙනවා. මේ භාජනය සම්පූර්ණයෙන්ම පුරවන්න නම් ලීටර් 1යි මිලිලීටර් 250ක් වන කුඩා භාජනයකින් කී වාරයක් මේකට දාන්න ඕනද කියලා අහන්නේ. එතකොට ලීටර් 1යි මිලිලීටර් 250 කියන්නේ 1250ක් නේ මිලිලීටර්. මිලිලීටර් 1250. එහෙනම් මේකෙන් කී වාරයක් මේකට දාන්න ඕනද කියලා. අපි කොහොම හොයාගන්නේ කොහොමද? අපි බලමු 1250 ඒවා 4ක් විදිහට වැඩි කරලා බලමු අපි. 4ෙන් වැඩි කරාම 4 බිංදුව බිංදුවයි 4 5 20යි දෙකක් ඉතිරි 4 2 8යි 2යි 10යි එකක් ඉතිරි 4 4යි 1යි 5යි. එහෙනම් මිලිලීටර් 5000 හැදෙනවා. එහෙනම් මේ භාජනය පුරවන්න මිලිලීටර් 1250 ඒවා කීයක් දාන්න ඕනද? 4ක් දාන්න ඕනේ. එහෙනම් උත්තරය දෙවෙනි උත්තරය ලීටර් 4 වාරයක් දාන්න ඕනේ. අපි දැන් අංක 9 වෙනි ප්‍රශ්නය. රටාවක් සෑදීමට ඉවත් කළ යුතු රූපය කුමක්ද කියලා අහනවා. දැන් මේ රටාව දීලා තියෙන්නේ කොටුවක් ඊළඟ මේ වගේ සංකේතයක් කොටුවක් ඇතුළේ කතරයක් ආයිත් මේ වගේ සංකේතයක් දීලා තියෙනවා. දැන් ඊළඟට ආයිත් ওই සංකේත තුනම තමයි නැවත නැවත යෙදෙන්නේ. හැබැයි එක්තරා අවස්ථාවකදී ඊළඟ අවස්ථාවේදී අපිට එන්න ඕනේ මේ සංකේත තුනම තමයි එන්න ඕනේ. නමුත් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතන මේ වගේ කතරයක්. ඒ නිසා මොකද වෙන්නේ? ඊළඟ අවස්ථාවයි එන්නේ මේ සංකේත තුනම තමයි. හැබැයි මෙතන වැඩියෙන් ඇවිත් එක සංකේතයක් මෙන්න මේක මෙතනින් අයින් කරන්න ඕන. ඒක අයින් කරාම ආයතයේ රටාව නැවතත් සුපුරුදු විදියට ඉදිරියටම ගලාගෙන යනවා. එහෙනම් ඔබ ඉවත් කළ යුතු සංකේතය මොකද්ද? මේ සංකේතය. එහෙනම් පිළිතුර අපිට තියෙන්නේ පළවෙනි පිළිතුර. පළවෙනි පිළිතුර. ඒක යටින් අපි ඉලක්ක හදන්න තිබුණා. 11 වෙනි ප්‍රශ්නේ තියෙනවා 12 සහ 18 යන සංඛ්‍යා දෙකම 12 සහ 18 යන සංඛ්‍යා දෙකම එකවර බෙදිය හැකි විශාලම සංඛ්‍යාව. දැන් අපි දන්නවා 12 බෙදන්න පුළුවන් සංඛ්‍යා ගොඩක් තියෙනවා. මොනවද ඒ සංඛ්‍යා? එකෙන් බෙදන්න පුළුවන්, දෙකෙන් පුළුවන්, තුනෙන් පුළුවන්, හතරෙන් පුළුවන්, හයෙන් පුළුවන්, 12ෙන්ොත් පුළුවන්. 18 යන සංඛ්‍යාව බෙදන්න පුළුවන් සංඛ්‍යා ගොඩක් තියෙනවා. එකෙන් බෙදෙනවා, දෙකෙන් බෙදෙනවා, තුනෙන් බෙදෙනවා, හයෙන් බෙදෙනවා. හතෙන් බෙදෙන්නේ නැහනේ. අටෙන් බෙදෙන්නේ නැහැ, නවයෙන් බෙදෙනවා. 18ෙන්ොත් බෙදෙනවා. එහෙනම් 12 සහ
18 යන මෙම සංඛ්‍යා දෙකම එකවර බෙදන්න පුළුවන් විශාලම සංඛ්‍යාව කීයද? ඔයගොල්ලෝ පේනවා කීයද? 6. ඊට වඩා විශාල සංඛ්‍යාවක් තියෙනවද? නැහැ. එහෙනම් පිළිතුර 6. තුන්වෙනි උත්තරය පිළිතුර 6. එම 12 සහ 18 යන සංඛ්‍යා දෙකම එකවර බෙදන්න පුළුවන් විශාලම සංඛ්‍යාව වෙන්නේ කවුද? 6. අපි දැන් ප්‍රශ්නාංක 12ට බලමු. මෙම ඉංග්‍රීසි අකුරු ලියා ඇති ආකාරය අනුව ඊළඟට ආයුතු කොටස ඇතුළත් පිළිතුර වන්නේ කුමක්ද? මේ ඉංග්‍රීසි අකුරු පෙළගස්වලා තියෙන්නේ කිසියම් රටාවක. බලමු මොකද්ද මේ රටාව කියලා. A B C D E F G H I කියලා අන්න දැන් මේ පළවෙනි එකේ තියෙනවා. දෙවෙනි අවස්ථාවට යනකොට දුවේ පුතේ ඔයගොල්ලෝ දැකලා ඇති මේව සංඛ්‍යා මාරු කිරීමක් කරන්නේ. එක අකුරු මේ අකුරු මාරු කිරීමක් කරන සංඛ්‍යා නෙවෙයි අකුරු. මේ ඉංග්‍රීසි අකුරු මාරු කරනවා පේලියෙන් පේලි මාරු ගන්න. මෙන්න මේ උඩම තියෙන පේලිය යටට ගන්නකොට යට තියෙන පේලි දෙක උඩට දාලා යනවා. අපි බලමු ඒ ආකාරයට. ඔව්. මේ උඩ පේලිය යට ගන්නකොට යට පේලිය උඩට දාන්න කරොත් මොකද වෙන්නේ? උඩට යනවා F E D G H I අර ABC කියන පේලිය අට ගත්තා. ඊළඟ අවස්ථාවට යනකොට FED කියන මේ උඩම තියෙන පේලිය යට ගන්නවා අනිත් පේලිය උඩට අල්ල ගන්නවා. එහෙනම් උඩට යනවා G H I A B C F E D යට එනවා. එහෙනම් අපෙන් ආන පිළිතුර වශයෙන් ලැබෙන එක කොහොමද එන්නේ ඊළඟ අවස්ථාව? GHI පහළට ගන්නවා. GHI පහළට ගන්නවා. ABC උඩට යනවා. F E D දැන් මෙතන තියෙන GHI පහළට දැම්මහම අනිත් දෙක ඊළඟට දානවා. ABC පහළට ගත්තාම මේ අවස්ථාව දෙක උඩට යනවා. FED පහළට ගත්තාම මේක දෙක උඩට යනවා. GHI පහළට ගත්තාම මේ පේලි දෙක උඩට යනවා. ඉතින් පැහැදිලි නේද? හොඳයි. ඒ ඉලක්කම් අකුරු මාරු කරන අවස්ථාව අපිට ලැබෙනවා. මේ අවස්ථාවේ ඉංග්‍රීසි අකුරු ටිකක් මාරු කරන්න තියෙන්නේ. පේලියෙන් පේලිය මාරු කරන්න ඕන. 17. ඔව් අපි දන්නවා දැන් ඒක උත්තරේ දෙවෙනි උත්තරේ දෙන්නේ අපිට. දෙවෙනි පිළිතුර එන්නේ. දෙවෙනි පිළිතුර තමයි උත්තරට එන්නේ. හොඳයි. තුන්වෙනි ප්‍රශ්නේ දැන් බලමු. දුව පුතාලා එක්ක අකිල ළඟ රුපියල් 450ක්ද පහන් ළඟ රුපියල් 350ක්ද ඇත. සටහන් කරගමු. 13 වෙනි ප්‍රශ්නය අකිල ළඟ තියෙනවා රුපියල් 450ක්. පහන් ළඟ තියෙනවා රුපියල් 350ක්. දැන් අපෙන් අහන්නේ දුවේ පුතේ දෙදෙනා ළඟ ඇති මුදල් සමාන වීමට අකිල සහන්ට රුපියල් කීයක් දිය යුතුද? මේ දෙන්න ළඟ තියෙන මුදල් සමාන වෙන්න අකිල පහන්ට කීයක් දෙන්න ඕනද? දැන් සමහර ළමයි වැරදි විදිහට තේරුම් ගන්නවා. දැන් මේ දෙන්න ළඟ තියෙන මුදලේ වෙනස රුපියල් 100ක් කියලා පැහැදිලිනේ. 450යි 350 කඩනම 100යි. දැන් සමහර ළමයි හිතනවා මේ 100ක් මෙයාට දුන්නොත් අකිල රුපියල් 100ක් පහන්ට දුන්නොත් දෙදෙනාට තියෙන මුදල් සමාන වෙනවා කියලා. නමුත් එහෙම වෙනවද? වෙන්නේ නැහැ. මෙයාට 100ක් දුන්නොත් මෙයා ළඟ තියෙන රුපියල් 450 මෙයා ළඟ රුපියල් 100ක් අඩු වෙනවනේ 350. දැන් සමාන වුණාද? සමාන වුණේ නැහැ. ඒ නිසා අපි කරන්න ඕන නේද මේ අවස්ථාවේ 100ක් දුන්නොත් වැරදි. අපි 100න් භාගය කියද? මේ දෙන්නගේ ළඟ තියෙන මුදල් වල වෙනස රුපියල් 100යි. ඒ 100න් භාගයක් කියන්නේ රුපියල් 50ක්. මේ දෙකේ වෙනස හොයලා එකෙන් භාගය ගන්නවා. වෙනසෙන් භාගය කියද රුපියල් 50යි. 50ක් මෙයාට දෙනකොට මෙයා ළඟ රුපියල් දැන් 350ක් තියෙන කෙනාට තව 50ක් ලැබෙනවනේ. එතකොට මෙයා ළඟ රුපියල් 400යි. මෙයා ළඟ රුපියල් 50ක් අඩු වෙනවා. 450ක් තිබිච්ච එකෙන් රුපියල් 50ක් අඩු වුණාම එයා ළඟ රුපියල් 400යි. එහෙනම් දෙන්න ළඟ තියෙන මුදල් සමාන වෙන්න නම් අකිල පහන්ට කීයක් දෙන්න ඕනද? දෙදෙනා ළඟ තියෙන වෙනසෙන් මුදල් වල වෙනසින් භාගයක්. එහෙනම් රුපියල් කීයක් දෙන්න ඕනද? රුපියල් 50ක් දෙන්න ඕන. 50 ලියනකොට ශත බිංදු දෙක දාන්න ඕන. එහෙනම් ඒ උත්තරය අපිට තියෙන පිළිතුරු වශයෙන් දෙවෙනි පිළිතුර. දැන් මේ තියෙන සමචතුරාශ්‍රය. මේක සමචතුරාශ්‍රයක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක සමචතුරාශ්‍රයක්. මේ සමචතුරාශ්‍රයේ මෙම සමචතුරාශ්‍රයෙන් භාගයක් අඳුරු කර ඇත. ඒ කියන්නේ භාගයක් දැන් පාඩ කරලා තියෙනවා. මේ භාගයක් අඳුරු කරලා තියෙනවා.
අඳුරු කර ඇති කොටස 4න් 3ක් වීමට 4න් 3ක් කියන්නේ අපි දන්නවා මෙන්න මේ වගේ 4න් 3ක් කියන්නේ මෙන්න මේ වගේ හරියටම රූපයක් 4ට බෙදලා කොටස් 3ක් මෙන්න මේ පාඩ කරලා තියෙන 4න් 3ක් වෙන්න 4න් 3ක් වෙන්න නම් අපෙන් අහනවා තව කොපමණ කොටසක් අඳුරු කරන්න ඕනද එහෙනම් අඳුරු කරන්න මේ කොටස නේද අඳුරු කරන්න ඕන ඔව් මෙතනින් හරියට මෙන්න මේ කොටස තමයි අඳුරු කරන්න ඕන එහෙනම් තව කොටස් කීයක් අඳුරු කරන්න ඕනද කියලා අහන උත්තරය 4න් එකක් තව 4න් එකක් මෙන්න මේ කොටස අඳුරු කරා නම් 4න් 3ක් වෙනවා එහෙනම් උත්තරය 4න් 1 පිළිතුර පළවෙනි පිළිතුර අංක 15 බලමු අපි දුර පුතාලත් එක්ක අංක 15 කොහොමද අපි කරන්න කියලා කමීසයක් මැසීමට සුදු රෙදි මීටර් 1යි සෙන්ටිමීටර් 50ක් අවශ්‍ය වේ සුදු රෙදි මීටර් 9කින් මැසිය හැකි කමීස ගන්න කොපමණද කියලා අහන්න. ඒකක පරිවර්තනය කරන ඒක පරිවර්තනය කියලා කියන්නේ අපි දන්නවා කිලෝග්‍රෑම් ග්‍රෑම් වලට හරවන්න, ලීටර් මිලිලීටර් වලට හරවන්න, මීටර් සෙන්ටිමීටර් වලට හරවන්න. මෙන්න මේ වගේ ඒකකයක් තව ඒකකයකට පරිවර්තනය කරන්නේ කොහොමද කියලා. ඒ දැනුම අපේ ගාව තියෙන්න ඕන. අපි දන්නවා මීටර් එකක් සමානයි සෙන්ටිමීටර් 100කට. ඔයගොල්ලෝ ගෙදරදී අර සෙන්ටිමීටර කෝදුවක් තියෙනවා. මීටරේ කෝදුව කියලා අපි කියනවා. ඒකේ ලකුණු කරලා තියෙනවා සෙන්ටිමීටර් 100ක්. මීටරයක් කියන්නේ කුඩා කොටස් 100කට බෙදලා සෙන්ටිමීටර් 100යි. එතකොට මෙතන තියෙන සුදු රෙදි මීටර් 9ක්. මීටර් 9ක් කියන්නේ සෙන්ටිමීටර වලින් නම් 900ක්. සෙන්ටිමීටර 900ක් තියෙනවා. අපෙන් අහනවා කමීසයක් මහන්න මීටර් 1යි සෙන්ටිමීටර 50ක් කියන්නේ සෙන්ටිමීටර 150ක් ඕනනේ. සෙන්ටිමීටර 150. එහෙනම් මීටර් 900ක් කියන්නේ 150 කීයක්ද කියලා හොයාගන්න ඕන. අපි ඔකට විවිධාකාර ක්‍රම පාවිච්චි කරනවා. ඉතින් අපිට ඕන නම් වැඩි කරලා බලන්න පුළුවන්. නැත්නම් 900 150න් බෙදලා බලන්න පුළුවන්. ඉතින් ලොකු සංඛ්‍යාවකින් බෙදන්න ගියාම ගැටලුවක් එනවා. නමුත් ළමයි පුරු වුණාම මේක දාන්න බෙදන්නේ කොහොමද කියලා. මේ බිඳුවර බිඳුවක් කපලා දාන්න අපි ඕන. 90 15න් බෙදන්න ඕන. 90 15න් බෙදනකොට අපි දන්නවා 15 වරක් කීයද 6යි නේද 6 වරක් 5 30යි 3ක් ඉදිරි 6 වරක් 1 6 3 9 හරියටම බෙදෙනවා. අර බිඳුව අපි කපලා දැම්මම වෙනස් වෙනවා. නේද 150න් බෙදන්න. එහෙනම් අපි දන්නවා කමීසයක් මහන්න අවශ්‍යයි මීටර 1යි සෙන්ටිමීටර 50ක්. එහෙනම් මීටර 9කින් කමීස කීයක් මහ ගන්න පුළුවන්ද? කමීස 6ක් මහන්න පුළුවන්. පිළිතුර අංක 1. පිළිතුර අංක 1. අංක 16. කුඩා සමචතුරස්‍ර 6කින් යුතු මෙම රූපය තුල දැකගත හැකි ඍජුකෝණාශ්‍ර ගන්න කීයද? කුඩා සමචතුරස්‍ර 6කින් හැදිලා තියෙන්නේ මේ රූපය. අපි බලමු කුඩා සමචතුරස්‍ර 6කින් මේ රූපය හැදිලා තියෙනවා. මෙම රූපය තුල දැකගත හැකි ඍජුකෝණාශ්‍ර ගන්න කීයද කියලා අහනවා. අපි දන්නවා මෙන්න මේ වගේ පැති හතරම සමාන නම් අපි එකට කියන්නේ මොකක් කියලාද? සමචතුරස්‍රයක් කියලා අපි කියනවා. මොකද්ද කියන්නේ? සමචතුරස්‍ර කියලා අපි කියනවා. පැති හතරම සමාන නැහැ. පැති දෙක සමාන වෙලා තියෙනවා. මෙන්න මේ වගේ රූපයකට අපි කියනවා මේ පැත්ත දිග පැත්ත මේ පැත්තට සමානයි, පළල පැත්ත මේ පැත්තට සමානයි. මේකට අපි කියනවා ඍජුකෝණාශ්‍රයක් කියලා. මොකද්ද? ඍජුකෝණාශ්‍රයක් කියලා අපි කියනවා. ඍජුකෝණාශ්‍රය. එතකොට අපෙන් අහන්නේ මේක තුල දැකිය හැකි සමචතුරස්‍ර ගන්න නෙමෙයි. මේ රූපය තුලින් හඳුනාගත හැකි ඍජුකෝණාශ්‍ර කීයක් තියෙද කියලා අපෙන් අහනවා. ඉතින් අපි දැනගමු බලමු පරීක්ෂා කරලා මෙන්න මේ කොටු දෙකක් එකතු වුණාම ඍජුකෝණාශ්‍රයක් හැදෙනවා කියලා පේනවද දරුවන්ට? මේ කුඩා සමචතුරස්‍ර දෙක එකතු වුණාම එක ඍජුකෝණාශ්‍රයක් හැදෙනවා. ඒ වගේම මේ දෙක එකතු වුණාම තව එකක් හැදෙනවා 2යි. මේ තුනම එකතු වුණාම එකක් හැදෙනවා 3යි. දැන් එතන ඍජුකෝණාශ්‍ර 3ක් හැදෙනවා. ආයෙත් මම පෙන්නන්නම්. මේ දෙක එකතු වුණාම එකක් හැදෙනවා. මේ දෙකෙන් එකක් හැදෙනවා. මේ දෙක තුනෙන් එකක් හැදෙනවා. එතන ඍජුකෝණාශ්‍ර 3යි. අපි ඒකෝන මම අම්ත කරනවා මේක සටහන් කරගන්න තුනයි. මේතනක් තියෙනවා 1යි 2යි මේ තුනම එකතු වුණාම එකක් හැදෙනවා 3යි. දැන් ඍජුකෝණාශ්‍ර 6ක් තියෙනවා. ඊළඟට මේ කොටු දෙක අපි සිරස් බැලුවොත් මෙතනත් ඍජුකෝණාශ්‍රයක් හැදෙනවා. මෙතනත් ඍජුකෝණාශ්‍රයක් හැදෙනවා. මෙතනත් ඍජුකෝණාශ්‍රයක් හැදෙනවා. එතකොට එතනත් 3ක් යනවා. ඊට පස්සේ ළමෙක් අහන්න පුළුවන් අපෙන් සර් මේ හතරම එකතු වුණොත් ඍජුකෝණාශ්‍රයක් හැදෙනවද? නෑ මේ හතර එකතු වුණාම හැදෙන්නේ සමචතුරස්‍රයක්. ඒ නිසා අපිට ඒක ගන්නත් බෑ. මේ හතර එකතු වුණාම හැදෙන්නේ සමචතුරස්‍රයක්. ඒක ගන්නත් බෑ. මෙන්න මේ 6 මේක තුනම හැදෙන ඍජුකෝණාශ්‍රයක්. ඒකත් අර මෙතෙන් එකතු කරොත් ඔක්කොම ඍජුකෝණාශ්‍ර කීයක් හැදෙනවද? 10ක් හැදෙනවා. ඍජුකෝණාශ්‍ර 10ක් හැදෙනවා. එහෙම පිළිතුරක් අපිට ලබා ගන්න පුළුවන් පළවෙනි පිළිතුර වශයෙන් දීලා තියෙන ඍජුකෝණාශ්‍ර 10යි. එහෙනම් උත්තරය පළවෙනි පිළිතුර නේද? උත්තරය ගන්න පළවෙනි පිළිතුර.
අපි බොහෝ අවස්ථාවල් දැකලා තියෙනවා ඝන වස්තුවක් නැත්නම් ඝනකයක් ඝනකාභයක් නැත්නම් සිලින්ඩරයක් වගේ වස්තුවක් මැදින් දෙකට පැලුවොත් ඔයගොල්ලන්ට අපි ඝන ලී කුට්ටියක් වගේ එකක් සොයා ගන්න පුළුවන් නම් අපි ඒක මැදින් පැලුවාම ඒ පැලුම් මුහුණතේ හැඩය මොකද්ද කියලා අහන අවස්ථාවල් තියෙනවා. දැන් මේකෙදි දීලා තියෙන මේ ඝන වස්තු ටිකක් ඝන ලී කුට්ටියක් නේ තියෙන මෙන්න මේ වගේ එකක් බලමු අපි. දැන් මෙන්න මේ ඝන ලී කුට්ටිය හරිය මැදින් මෙන්න මෙහෙම දෙකට බලනවා. පැලුවාම ලැබෙන මුහුණතේ හැඩය කොහොමද කියලා අහන්නේ. දැන් ඔක අපිට පෙන්වන්න විදියක් නැහැ. නමුත් මම ඔයගොල්ලන්ට පෙන්නනවා. දැන් මෙන්න මේ උඩින් පැලුවාම උඩට එනවා රේඛාවක්. සරල රේඛාවක්. යටින් මේක පැලුවාමත් එනවා රේඛාවක්. එහෙමත් රේඛාවක් එනවා. උඩින් රේඛාව යටින් රේඛාව. දැන් කොහොමද මෙතනින් මේක දැන් මේක තියෙනවා යම්සේ හැඩයක් නේ තියෙන්නේ නේද? වටේට පිම්බිලා වගේ වටේ කලගෙඩියක් වගේ හැඩයක් තියෙනවා. නමුත් ඒ නිසා අපි දන්න මේ රේඛාවත් අපිට කැපුවාම පේනවා. මොනම රේඛා දෙකකුත් පේනවා. ඒ වගේ මේක වටේට තියෙන මේ අන්න මේ වක්‍රාකාර කොටසත් අපිට මේ කැපුම් තලයේ හැඩයේදී හඳුනන්න පුළුවන්. එතකොට අපිට කැපුම් තලයේ හැඩයේ විදිහට ගන්න පුළුවන් දෙවෙනි පිළිතුර තමයි ගන්න පුළුවන්. මෙන්න මේ කියන හැඩයේ තියෙන මේ යට තියෙන සරල රේඛාවක් උඩ තියෙන සරල රේඛාවක් බොහෝ විට මේ හැඩයම තමයි පේන තියෙන්නේ. ඒ වගේම හැඩයක්. දැන් අපි අංක 18 වෙනි ප්‍රශ්නය දුවල් උත්තරත් සාකච්ඡා කරන්න යන්නේ. අපි දන්නවා අවුරුද්දට මාස 12ක් තියෙනවා. ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල් කියලා අපි ගණන් කරගෙන යනවා දිගටම නේද? අවුරුද්දට මාස 12යි. ඒ එක් මාස තියෙන දින ගණනත් අපි මේ වෙනකොට දන්නවා. ජනවාරි මාසයේ අවසන් වෙන්නේ 31න්, පෙබරවාරි මාසය 28න් හෝ 29න්, මාර්තු මාසයේ 31න්, අප්‍රේල් මාසයේ 30න් අපේ දූ දරුවෝ මේවා දැන් හොඳට ලියලා පොත්වල ලියලා අධ්‍යයනය කරලා තියෙනවා. ඒ නිසා ඒ ගැන පැහැදිලි කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. අපි බලමු මේ ගැටලුව කොහොමද දීලා තියෙන්නේ කියලා 18 වෙනි ප්‍රශ්නය. ජනවාරි මාසයේ 10 වෙනිදා ඉරිදා දිනයකි. ජනවාරි මාසයේ 10 ඉරිදා දිනයකි. පෙබරවාරි 10 වෙනිදා දවස වන්නේ. ඉතින් අපේ දරුවෝ මේ ඔක්කොම ලියන්න යන්න එපා. ජනවාරි 10 ඉරිදා, 11 සඳුදා, 12 අඟහරුවාදා, 13 බදාදා. ඔහොම ලියන්න ගියොත් අපිට සෑහෙන කාලයක් යනවා මේක ඔක්කොම ලියන්න. අපි ඒ නිසා කරන්නේ දින 7න් 7ට අපි එකතු කරනවා. අපි දන්නවා එක ඉරිදා දිනයක් ඇවිල්ලා ඊළඟ ඉරිදා දිනය වෙන්න දින 7ක් ගත වෙනවා. එහෙනම් අපි මේකේ පටන් ගමු මෙහෙම. ජනවාරි 10 ඉරිදා නම් ජනවාරි 10 ඉරිදා නම් 17ක් ඉරිදා. දින 7කින් ආයෙත් ඉරිදා දිනයක් එන්නේ. 17 ඉරිදා නම් ආයෙත් තව දින 7ක් එකතු වුණාම 24ක් ඉරිදා. 24ක් ඉරිදා. ඒ 24 තව 7ක් එකතු වුණාම 31ක් ඉරිදා. 31ක් ඉරිදා. දැන් ඊළඟට එන්නේ ඊළඟ මාස පෙබරවාරි මාසෙනේ. පෙබරවාරි මාසේ 7 වෙනිදා ඉරිදා. 7 ඉරිදා. අපෙන් අහන්නේ පෙබරවාරි 10. 7 ඉරිදා නම් ඉතින් 8 කවද්ද? සඳුදා. 9 අඟහරුවාදා. 10 බදා. අපෙන් අහන්නේ පෙබරවාරි 10 දවස් කොහොමද කියලා අහන්නේ. පිළිතුර 2 බදාදා. එකෙන් එකට ගන්න එපා. 7න් 7 එකතු කරගෙන ගිහිල්ලා අවසාන ටික එකින් එකට ගන්න කිරීම කරන එක තමයි වඩාත් පහසු වෙන්නේ. දැන් 19 වෙනි ප්‍රශ්නයට යමු. මේකත් රටාවක් සංඛ්‍යාව වෙනුවට ඉරි කෑලි යොදාගෙන අඳින අතර රටාවක්. අපි බලමු මේකේ 19 වෙනි ප්‍රශ්නේ මුලින්ම තියෙනවා ඉරි කෑලි එකක් යොදාගෙන තියෙනවා. දරුවන්ට පේනවා. දෙවෙනි රටාව හදාන්න ඉරි කෑලි 3ක් පාවිච්චි කරලා තියෙනවා. ඉරි කෑලි 1යි ඉරි කෑලි 3යි. ඉරි කෑලි 3යි. ඔයගොල්ලෝ මේ ප්‍රශ්න පත්‍රය හරි වෙන කටුවැඩ ගොලේ කරේක සටහන් කරගන්න. තුන්වෙනි අවස්ථාවට ඉරි කෑලි 5ක් යොදාගෙන තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි. දැන් ඔය දරුවන්ට පේනවා මෙතන මම හතරවෙනි අවස්ථාව මම අඳින්න යන්නේ. මෙතන ඉරි කෑලි වෙනස් වෙලා තියෙන්නේ කීයෙන් කීය වැඩි වෙලාද? මෙතන 1 3 5 මෙතන දෙකක් වැඩි ආයෙත් දෙකක් වැඩි ඊළඟට තව දෙකක් වැඩි වුණාම ඉරි කෑලි 7ක් එන්න ඕන. එහෙනම් ඉරි කෑලි 7ක් එන්න අදපු බිඳුවේ තමයි කීවෙනි එකද? ඔයගොල්ලෝ දැන් බලුවොත් ගණන් කරලා හරියටම ඉරි කෑලි 7ක් යොදාගෙන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. පිළිතුර තුන්වෙනි පිළිතුර. තුන්වෙනි ඊළඟ අවස්ථාවටත් මේකම අපි ගමන් කරමු. ඊළඟ අවස්ථාව 20 වෙනි ප්‍රශ්නයක් බලමු මොකක්ද දීලා තියෙන්නේ කියලා. ඒකත් සංඛ්‍යා රටාවක්. 1 3 6 10
ඊළඟ අවස්ථාවට කීයක් එනවද කියලා සංඛ්‍යාව කීයද කියලා. 1ට 2ක් එකතු වුණාම 3යි. 3ට 3ක් එකතු වුණාම 6යි. 6ට 4ක් එකතු වුණාම 10යි. එහෙනම් 2ක් වැඩි වුණා, 3ක් වැඩි වුණා, 4ක් වැඩි වුණා. ඊළඟ අවස්ථාවට එනම් කීයක් එන්න ඕනද? 5ක් වැඩි වෙන්න ඕන. 5ක් වැඩි වුණා නම් එන්න ඕනේ 15. 15 එන්න ඕන. 1 3 6 10 15. 15 ඊළඟ අවස්ථාවට 6ක් එකතු වුණා 21 එන්න ඕනේ. එහෙනම් අපේ උත්තරය අපි ගන්න වෙන්නේ 3 වෙනි පිළිතුර 15. 3 වෙනි පිළිතුර 15. 21 වෙනි ප්‍රශ්නය අඹ ගෙඩි 2යි. අඹ ගෙඩි 2යි. අපිට මේක අඹ කියලා හඳුනා ගන්න තිබ්බනම් ඇති. ඒක ලියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන තියෙනවා පෙර ගෙඩි 3ක්. පෙර ගෙඩි 3ක්. අඹ 2යි පෙර 3ක් රුපියල් 95යි. රුපියල් 95යි. එතකොට අපිට පුළුවන් දැන් යට තියෙනවා අඹ ගෙඩියයි පෙර ගෙඩියක් රුපියල් 40යි කියලා දීලා තියෙනවා. දැන් අපි හැම වෙලාවෙම බලන්න ඕන මේ මෙතන තියෙනවා පළතුරු වර්ග අඹයි පෙරයි මෙතන තියෙන අඹයි පෙරයි. නමුත් මේ අවස්ථාවට සමාන අවස්ථාවන් දෙකක් මේක යොදා ගන්න පුළුවන් අපිට. බලමු අපි අඹ ගෙඩියයි පෙර ගෙඩියයි 40 නිසා මෙන්න මේ අඹ ගෙඩියයි පෙර ගෙඩියයි 40ක් අපි දානවා. එතකොට අඹ ගෙඩියයි පෙර ගෙඩියයි 40යි. එහෙනම් මේ අඹ ගෙඩියයි පෙර ගෙඩියයි ඒකත් 40ක් වෙන්න ඕන. එහෙනම් මෙතන අඹ ගෙඩි දෙකයි පෙර ගෙඩි දෙකක් 80ක් වෙන නිසා 95න් 80ක් අඩු කරාම කීයක් එනවද? 95න් 80ක් අඩු කරාම 15යි. එහෙනම් මෙන්න මේ පෙර ගෙඩිය රුපියල් 15යි. පෙර ගෙඩියගේ රුපියල් 15යි. දැන් ළමයින්ට පුළුවන් පෙර ගෙඩියගේ දන්නව නම් රුපියල් 15යි කියලා. පෙර ගෙඩිය මේ පෙර ගෙඩියත් 15ක් එන්න ඕනේ. එහෙනම් දැන් 40න් 15ක් අඩු වුණාම 40න් 15ක් අඩු වුණාම 25යි. අඹ ගෙඩියක් රුපියල් 25යි. අඹ ගෙඩිය කීයද? රුපියල් 25යි. අපෙන් අහලා තියෙනවා 21 වෙනි ප්‍රශ්නයට පෙර ගෙඩිය මිල කීයද කියලා අහනවා. එහෙනම් 21කට උත්තරය රුපියල් 15යි. 22 වෙනි ප්‍රශ්නයෙන් අපෙන් අහනවා අඹ ගෙඩිය මිල කීයද කියලා. අඹ ගෙඩිය මිල කියන්නේ පෙර ගෙඩිය මිල තමයි රුපියල් 15. අඹ ගෙඩිය මිල කීයද කියලා අහනවා රුපියල් 25යි. රුපියල් 25යි. ඒ උත්තර දෙකම මෙම රූපයේ අඳුරු කර ඇති කොටස මුළු රූපයෙන් කවර භාගයක්ද කියලා අහන්නේ. මේකේ අඳුරු කරලා තියෙන කොටස මුළු රූපයෙන් කවර භාගයක්ද කියලා අහන්නේ. 23 වෙනි ප්‍රශ්නේ. මේ වගේ කොටු දෙකක් තියෙන්නේ. මේක පාට කරලා තියෙන අපි කොටු ගන්න ඔක්කොම ගන්නොත් එතන තියෙනවා 4යි 8යි 12යි 16යි. කොටු කීයක් තියෙනවද? 16ක්. මේ කොටු 16න් පාට කරලා තියෙනවා 1යි 2යි 3යි 4ක්. 16න් 4ක්. අපි ලියන්නේ මුළු කොටු ගන්න 16යි නම් පාට කරලා තියෙන 4යි නම් යටට දාන්නේ මුළු කොටු ගන්න. උඩට දාන්නේ පාට කරපු කොටු ගන්න. එහෙනම් පාට කරලා තියෙන මුළු රූපයෙන් 16න් 4ක්. අපි ඔය කියන්නේ කොහමද? 16න් 4. 16න් 4යි කියලා අපි කියන්නේ. 16න් 4. දැන් උතන මේ වගේ පිළිතුරක් මේ උත්තර තුනේ දකින්න ලැබෙන්නේ නැහැ. උත්තර තුන දීලා තියෙනවා පළවෙනි උත්තරය 2න් 1, දෙවෙනි උත්තරය 3න් 1, තුන්වෙනි උත්තරය දීලා තියෙන්නේ 4න් 1. නමුත් අපිට වෙලා තියෙන පාට කර කොටස 16න් 4යි කියලා තියෙන්නේ. ඒකට අපි ඉගෙනගෙන තියෙනවා තවත් දෙයක් භාග සංඛ්‍යාවක් කුඩා කරන්න හරි භාග සංඛ්‍යාවක් විශාල කරන්න හරි අපිට පුළුවන්. අපි ඒකට කියනවා තුල්ලේ භාග කරනවා කියලා. දැන් අපිට පුළුවන් මේ 16න් 4 කුඩා කරන්න. මොකක් කරන්නද? කුඩා කරන්න. මේකේ හරය සහ ලවය නැත්නම් උඩයි යටයි දෙකම 4ෙන් බෙදනවා. 4ෙන් බෙදනවා. 4 4ෙන් බෙදුවාම 1යි 16 4ෙන් බෙදුවාම 4යි. දැන් ඔන්න අපිට 16න් 4ට සමාන භාගයක් ලැබෙන තුල්ලේ භාග වුණාම 4ෙන් 1. එහෙනම් අපි උත්තරයට ගහන්න ඕනේ 4ෙන් 1. එහෙනම් පාට කරන ලද කොටස මුළු රූපයෙන් 4ෙන් 1ක්. 4ෙන් 1ක්. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. අංක 24. මෙම රූපයේ දැකිය හැකි ත්‍රිකෝණ ගන්න කීයද? ත්‍රිකෝණ ගන්න කීයක්ද කියලා අහන 24 වෙනි ප්‍රශ්නේ. අපි දරුවෝ දන්නවා ත්‍රිකෝණයක් කියන්නේ මොන වගේ හැඩයක්ද කියන එක මේ වෙනකොට දැනගෙන ඉන්න ඕනේ. බලමු අපි
ත්‍රිකෝණයක් කියලා කියන්නේ දුවේ පුතේ අපි දන්නවා මෙන්න මේ වගේ සරල රේඛා තුනකින් පැති තුනකින් වට පැති කියලා අපි උකට කියනවා. පැති තුනකින් වට වෙලා තියෙන මේ වගේ සංවෘත වැහිච්ච රූපයකට අපි කියනවා ත්‍රිකෝණයක් කියලා. මේකට කියන්නේ අපි ත්‍රිකෝණයක් කියලා. මේකේ විවිධාකාර හැඩ තියෙනවා. පොළ දැකලා ඇති ත්‍රිකෝණ වලත් මේ වගේ විවිධාකාර හැඩ තියෙනවා. මෙන්න මේ වගේ ආකාර හැඩත් අපි දැකලා තියෙනවා ත්‍රිකෝණ. මේ වගේ ආකාර ත්‍රිකෝණක් දැකලා තියෙන මේ ත්‍රිකෝණ තුන එකිනෙකට වෙනස්. හැබැයි මේ තුනටම අපි කියන්නේ ත්‍රිකෝණ කියලා කියන්නේ. එහෙනම් මේ රූපය තුලින් ඔබට මේ වගේ ත්‍රිකෝණ කීයක් හඳුනා ගන්න පුළුවන්ද? ඒක ඉතින් අපි මේ වගේ ප්‍රශ්න කරලා ඉතාල හොඳ පුරුවකින් තමයි මේ ප්‍රශ්න වලට අපි පිළිතුරු සොයන්න යන්න ඕනේ. දැන් බලමු අපි මේ රූපය තුල මේ වගේ ත්‍රිකෝණ කීයක් තියෙනවද කියලා. මම බැලුවනකොට වෙන මේ කුඩාම එක එකතු වුණාම දෙකක් හැදෙනවා. කුඩා එකයි මේක එකතු වුණාම දෙකක්. මේ ත්‍රිකෝණය එකක් දෙකක්. මේ ත්‍රිකෝණයයි 3යි. මේකයි 4යි. මේකයි 5යි. මේකයි 6යි. එතනම ත්‍රිකෝණ 6ක් අපිට තියෙනවා. අපි ඕන සටහන් කරමු 6ක් ඕන අපි දැන් ගන්න. ආයිත් බලමු අපි 6 මොකක්ද කියලා. 1යි 2යි. මේකයි 3යි. 4යි 5යි 6යි. ඒ ත්‍රිකෝණ 6යි. ඊළඟ මෙන්න මේ ලොකු ත්‍රිකෝණයයි 7යි. මේ ලොකු ත්‍රිකෝණයයි 8යි. මේකයි 9යි. මේකයි 10යි. එහෙනම් මේ රූපය ඔබට දකින්න ගන්න පුළුවන් ඔක්කොම ත්‍රිකෝණ ගාන කීයද? ත්‍රිකෝණ 10ක් අපිට හඳුනා ගන්න පුළුවන්. ත්‍රිකෝණ කීයද? 10ක්. ඒ උත්තරේ අපිට දීලා තියෙන්නේ පළවෙනි පිළිතුර. 25 වෙනි ප්‍රශ්නය. 25 වෙනි ප්‍රශ්නය. දැන් දුවල පුතාලා ප්‍රශ්න 24ක් මේ වෙනකොට පිළිතුරු සපයලා තියෙනවා. නිවැරදිභාවය පරීක්ෂා කරලා තියෙනවා. පෙරවරු 8:45ට පිටත් වූ බස් රථය පස්වරු 1:30ට ගමන අවසන් කළේය. එම ගමනට ගත වූ කාලය සොයන්න. දැන් අපේ දූ දරුවන්ට පුළුවන් ඕනනම් අපේ මේ අපේ අතේ ඇඟිලි තියෙනවනේ. ඔය ඇඟිලි පාවිච්චි කරන්න පුළුවන් අපිට ඕනනම්. දැන් අපි දන්නවා පෙරවරු 8:45 ඉඳලා පැයක් ගත වුණාම 9:45. අපි එක ඇඟිල්ලක් නෑවුවා 9:45. ඊළඟ තව පැයක් ගත වුණාම 10:45. තව පැයක් ගත වුණාම 11:45. තව පැයක් ගත වුණාම 12:45. තව පැයක් ගත වුණාම 1:45ක් නෑනේ. එහෙනම් 12:45ට පැය 4යි. 12:45 ඉඳලා පස්වරු 1:30ට තව විනාඩි 45ක් තියෙනවා. එහෙනම් මුළු ගත වෙච්ච කාලය වෙන්නේ පැය 4කුත් මිනිත්තු 45ක්. එහෙනම් පැය 4යි මිනිත්තු 45. දැන් මේක අපිට ඇඟිලි ගණන් කරන්න ගිහලා එක ඇඟිල්ලක් හරි වැඩියෙන් ගන්නොත් හරි අඩුවෙන් ගන්නොත් හරි අපිට ලැබෙන පිළිතුර වැරදි වෙනවා. අපි ඒ නිසා කරන්න ඕනේ ලිඛිත ක්‍රමයකට මේ ගණනය කිරීම කරන්න පුළුවන්. අපි දන්නවා ගමන ආරම්භ කරන වේලාව පෙරවරු 8:45 උදේ පටන් ගන්න. ගමන අවසන් කරන වේලාව පස්වරු 1:30. දැන් හැමතිස්සෙම ගමනකට ගත වෙච්ච කාලය හොයන්න නම් අපි කරන්න ඕන දෙයක් තමයි ගමන අවසන් කරන වේලාවෙන් ගමන ආරම්භ කරන වේලාව අඩු කරන්න ඕන. අපේ සමහර දුර පුතාලා බැලුවා 8:45 ඉඳලා 1:30ට ගත වෙච්ච කාලය වන්න 1:30 8:45ක් අඩු කරන්න බැරි නිසා 8:45 1:30ක් අඩු කරලා දාන ළමයි ඉන්න. මෙන්න මේ වගේ වැරදි උත්තර ගන්න අයත් ඉන්නවා. ඒකත් පොඩ්ඩක් පෙන්නමු. දැන් එයාට ගන්න 8:45 1:30ක් අඩු කරලා ඒ උත්තරේ අඩු කරනවා. බලමු. මෙතන විනාඩි 15යි මෙතන මිනිත්තු පැය 7යි. එතකොට මේ පැය 7යි මිනිත්තු 15 කියලා උත්තරයක් තිබ්බනම් ඒකට ගහනවා. ඒකට උත්තරේ එක ගන්නවා. නමුත් එහෙම එකක් මේක නැහැ. ඒ නිසා බලමු කොහොමද මේ ගන්න කියලා නිවැරදි ආකාරයට. පස්වරු 1:30 කියන්නේ අපි ඩිජිටල් වේලාව කියලා කියනවා. නැත්නම් පැය 24 ඔරලොස් වේලාව කියනවා. නැත්නම් සම්මත වේලාව කියලා අපි කියනවා. පැය 24 ඔරලොස් වේලාවෙන් අපි ලියන්නේ පස්වරු 1:30 ලියන්නේ 13:30. 13:30. අපි ඒකෙන් අඩු කරන්න ඕන පෙරවරු 8:45 කියන්නේ 8:45ක් අපි මේකෙන් අඩු කරනවා. අඩු කරනකොට 30න් 45ක් අඩු ගන්න බෑ. මිනිත්තු 30න් මිනිත්තු 45ක් අඩු ගන්න බෑ. ඒ නිසා අපි කරන්න ඕනේ මේ පැත්තෙන් පැයක් ඉල්ල ගන්නවා. පැයක් කියන්නේ මිනිත්තු 60යි. 60යි මේ 30යි එකතු වුණාම 90යි. 90න් 45ක් අඩු වුණාම 45යි. දැන් මෙතන තියෙනවා 12. පැය 12. 12න් 8ක් අඩු වුණාම 4යි. එහෙනම් අපි ඉස්සෙල්ලා අර ඇඟිලි ගන්නාම ආපු උත්තරේ මෙනවා පැය 4යි මිනිත්තු 45. හැබැයි අපි මෙහෙම මෙතන තිතක් තියලා හරියන්නේ නැහැ. අපි ඒ නිසා මේක ලියන්න ඕන පිළිතුරු වශයෙන් ලියන්න කිව්වොත් පැය 4යි මිනිත්තු 45යි කියලාම ලියන්න ඕන. පැය 4යි මිනිත්තු 45. මේ තිතක් අපි තියුවා පැහැදිලි නැහැ මේකන මොන තිතක්ද මේ තියලා තියෙන්නේ කියලා. හරිනේ? අපි උත්තරේ අතවිච්ච කාලයක් නිසා පැය 4යි මිනිත්තු 45යි තත්පර එහෙම ආවොත් තත්පර කියලා අපි ලියනවා කියලා. හොඳයි.
මෙම ගණකයේ එක් පැත්තක දිග සෙන්ටිමීටර් 10කි මුළු දාරවල දිග එකතු කළ විට අගය. දැන් අපේ දරුවෝ දන්නවා දුර පුතාලා දන්නවා ගණකයකට තියෙන දාර ගන්න කීයද කියලා. දාර තියෙනවා, මුහුණක් තියෙනවා, ශීර්ෂ තියෙනවා. මේ ඔක්කොම දැන් හඳුනගෙන තියෙන්නේ නේද? ගණකයකට තියෙන දාර බැලුවොත් මෙන්න මේ වගේ තිරස් දාර උඩ තියෙනවා 1 2 3යි 4යි. තිරස් දාර 4ක් තියෙනවා. ඒ වගේම යටත් තව තිරස් දාර 4ක් තියෙනවා. මේ වගේ තිරස් දාර එතන 4 4යි 8යි. දැන් දාර 8ක් මම මේක ලකුණු කරලා. තව තියෙන මේ වගේ තිරස් දාර 1යි 2යි 3යි 4යි. එතන තිරස් දාර 4ක් තියෙනවා. එතන තිරස් දාර 8යි තිරස් දාර 4යි. ඔක්කොම දාර කීයක් තියෙනවද? දාර 12යි. එහෙනම් ගණකයට තියෙන දාර ගන්න 12යි. මේ එක දාරයක දිග සෙන්ටිමීටර් 10යි. මේ ඕනම දාරයක් ගත්තොත් සෙන්ටිමීටර් 10ක් දිගයි. එහෙනම් මෙතන දාර 12ක් තියෙන නිසා අපි 12 10න් වැඩි කරාම මුළු දාරවල දිග සෙන්ටිමීටර් 120ක් කියලා. සෙන්ටිමීටර් 120ක්. එක දාරයක දිග සෙන්ටිමීටර් 10යි. මේ වටේ දාර 12ක් තියෙනවා. දාර 12 දිග එකතු කරාම සෙන්ටිමීටර් 120ක් එනවා. එහෙනම් අපේ 26 වෙනි ප්‍රශ්නයට පිළිතුර වන්නේ දෙවෙනි පිළිතුර සෙන්ටිමීටර් 120. දැන් අපි ඊළඟට යනවා 27 වෙනි ප්‍රශ්නයට. දරුවෝ හැබැයි ගොඩක් වෙලාවට අපේ දරුවෝ මේ ප්‍රශ්නේ වගන්ති නැත්නම් පේලි ගන්න 2ක් 3ක් 4ක් තියෙනවනේ ප්‍රශ්නේ භාගයට කියවලා පිළිතුරු සොයන්න උත්සාහ කරනවා. ඒ අවස්ථාවේදී බොහෝ විට අපිට වැරදීම් වෙන්න පුළුවන්. මේ ප්‍රශ්නේ හොඳින් කියවන්න. අපිට හැම ප්‍රශ්නයක්ම වගන්ති වලින් දෙන්නේ නැහැ රටාව වගේ ඒවා දෙනකොට ඒක අපිට නිරීක්ෂණය කරලා උත්තර ගන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්න හොඳට කියවන්න. ඒ කියවන ගමන් පුළුවන් නම් අපි ඒවේ යම් දේවල් සටහන් කරගන්න. දැන් මේ ප්‍රශ්නේ මට වැදගත් වෙන මම මොන කොටස් මොනවද කියලා බලමු අපි. මම සඳුදා කැටයට දැමූ මුදලමින් දෙගුණයක මුදලක් අඟහරුවාදාද අඟහරුවාදා දැමූ මුදලමින් දෙගුණයක මුදලක් බදාදාද කැටයට දැමුවෙමි. දින 3දීම කැටයට දැමූ මුදල් වල එකතුව රුපියල් 175ක් නම් සෞන්දා කැටයට දැමූ මුදල කීයද? දැන් මේ ප්‍රශ්නය කියවනකොට දැන් මට මුල කියවලා අග කියවනකොට මුල ටික මතක නැහැ. මුල කියපු ටික මොකක්ද කියලා මතක නැහැ. මට මොකක් හරි මතකයක් එනවා මෙන්න මෙහෙම දවස් 3ක් ගැන කියන්නේ සඳුදා අඟහරුවාද බදාදා කැටයට මුදල් දාපු ආකාරයකුත් මෙතන කියනවා. ඒකෙත් යම්කිසි රටාවකුත් තියෙනවා. අපි ඒ නිසා සඳුදා අඟහරුවාද බදාද කියලා ලියා ගන්න. සඳුදා අඟහරුවාදා බදාද. එතකොට සඳුදා කැටයට දාපු මුදල අපි දන්නේ නැහැ නේ. අපි දන්නේ නැති නිසා මොකක්ද සංකේතයක් දාගන්නකො රවුමක් දාගමු. සඳුදා දාලා දෙනවා මොච්චර මුදල. අඟහරුවාද ඒ වගේ දෙගුණයක් දානනේ. ඒ දෙගුණේ පෙන්වන්න මේ වගේ රවුම් දෙකක් දැන්. සෞන්ද වගේ දෙගුණයක්. සෞන්ද මේ එකක් නම් සංකේත මෙතන සංකේත දෙකක් දානවා. අඟහරුවාද වගේ දෙගුණයක් බදාද දාන නිසා අපි බදාදට මේ වගේ සංකේත කීයක් දාන්නවද? 4ක් දානවා. අඟහරුවාද වගේ දෙගුණයක්. ඔන්න දැන් දවස් 3 කැටට දාපු මුදල් ඔක්කොතන පෙන්නනවා. මේ රවුම් වලින් පෙන්නනවා. රවුම් වලින් ගත්තොත් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. රවුම් 7කින් පෙන්නන්නේ දින 3ේදී කැටට දාපු මුදල් ටික. ඒ මුදල එකතුව දීලා තියෙන 175යි කියලා. එහෙනම් අපිට පුළුවන් එක දෙයක් කරන්න. මේ 175 7ෙන් බෙදුවොත් මේ එක රවුමකින් කියවෙන වටිනාකම මුදල් ගණන රුපියල් කීයද කියලා හොයාගන්න පුළුවන්. අපි 175 7ෙන් බෙදලා බලමු. 14ට 17 7ඒව දෙකක් 14යි නේද? 14යි ඉතිරි 3. 35 35ට 7 ඒවා 5යි. 4ක් 5 35යි. එහෙනම් අපිට ලැබෙන රුපියල් 25යි කියලා. එහෙනම් අපි සෞන්ද කැටයට දාපු මුදල් රුපියල් 25යි කියලා ගත්තොත්. අඟහරුවාද රුපියල් ඒ වගේ දෙගුණයක් 50යි. අඟහරුවාද වගේ දෙගුණයක් කියන්නේ බදාද රුපියල් 100යි. දවස් 3ේම එකතුව බැලුවොත් 175ක් එනවා. 100යි 50යි 25යි විතර 175ක් එනවා. එහෙනම් අපෙන් අහන්නේ සෞන්දා කැටයට මුදල කීයද කියලා අහනවා. පළවෙනි පිළිතුර අපිට ගන්න පුළුවන් රුපියල් 25යි. රුපියල් 25. 28 වෙනි ප්‍රශ්නය. 28 වෙනි ප්‍රශ්නයට අපි දැන් කෙමෙන් ළඟා වෙනවා. බලමු අපි. ඒකේ තියෙන්නේ මේ කොටු දීලා තියෙන කිසියම් රටාවකට ඇඳලා තියෙන මේ කොටු ඇඳපු රටාව තේරුම් අරගෙන ඊළඟ අවස්ථාවේදී කොටු කීයක් අඳින්න ඕනද කියලා හොයන්න ඕනේ.
දැන් බලමු පළවෙනි අවස්ථාවේ පේනවා මේ පළවෙනි අවස්ථාවට කොටු එකක් ඇඳලා තියෙනවා. දෙවෙනි රූපයට යම් බලන්න. දෙවෙනි රූපයට තියෙන කොටු 4ක්. තුන්වෙනි රූපයට ගියත් කොටු කීයක් තියෙනවද? මේකේ තියෙන කොටු කීයක්ද බලන්න. කොටු 9ක් තියෙනවා. කොටු 9ක් තියෙනවා. එහෙනම් ඊළඟ අවස්ථාවට කොටු කීයක් එන්න ඕන කියලා අහන්න. බලමු මේ කොටු ගන්නද 1යි 4යි 9යි. 3ක් වැඩි. එතන 5ක් වැඩි. 3ක් වැඩි 5ක් වැඩි. එහෙනම් ඊළඟට වෙන්න ඕනේ 7ක් වැඩි වුණාම 16ක් එන්න ඕන. එහෙනම් කොටු 16ක් එන්න නම් මෙන්න මේ වගේ කොටු 16ක් අපි හදින්න ඕන. කොටු 16ක්. එහෙනම් ඒ වගේ පිළිතුරක් අපිට ලබා ගන්න පුළුවන් දෙවෙනි පිළිතුර. මොකද්ද උත්තරය? දෙවෙනි එක. දැන් මේක අපිට තව ආකාරයකින් කිව්වොත් මේ තියෙන්නේ 1 වැඩි කිරීම 1 1යි. 2 වැඩි කිරීම 2 4යි. 3 වැඩි කිරීම 3 9යි. 4 වැඩි කිරීම 4 16යි. ඒ ආකාරයට අපිට ගන්නත් පුළුවන්. ඊළඟ අවස්ථාවට එනම් කීයක් එන්න ඕනද? 5 5 25යි නැත්නම් 3ක් වැඩි 5ක් වැඩි 7ක් වැඩි 9ක් එකතු වුණාම 25 ඉන්න ඕනේ ඊළඟ අවස්ථාව. අපෙන් අහලා තියෙන්නේ හතරවෙනි අවස්ථාව මොකක්ද කියලා අහන්න. විසනාවෙන් ප්‍රශ්නය ඔය දරුවෝ දැන් මේකට පිළිතුරු සපයලා ඇති බලමු. පොතක මිල මෙන්න පොතක් මම අඳිනවා. පොතක මිල සමානයිලු පෑන් දෙකකට මිලට. මේ ලස්සන පෑන් දෙකක් මම අඳිනවා. හරි. පොතක මිල සමානයි ලස්සන පෑන් දෙක මිලට. මේ ලස්සන පෑනක මිල සමානයි. තාම ලස්සන පෑන සමානයි ලස්සන පැන්සල් දෙක මිල. ලස්සන පෑනම කැලලුත් තියෙනවා පැන්සල්. පැන්සල් දෙක මිල. එහෙනම් එක පොතක් ගන්න මුදලට පෑන් දෙකක් ගන්න පුළුවන්. එක පෑනක් ගන්න මුදලට පැන්සල් දෙකක් ගන්න පුළුවන්. එහෙනම් මට කියන්න අපෙන් අහනවා පොත් දෙකක් මිල සමාන වන්නේ කොමකටද කියලා. පොත් දෙක මිල. එහෙනම් පොතක මිල සමාන වෙන්නේ පැන්සල් දෙකක නම් පෑනක මිල සමාන වෙන්නේ පැන්සල් දෙකකට නම් පෑනක මිල සමාන වෙන්නේ පැන්සල් දෙකකට නම් පෑන් දෙකක් කියන්නේ පැන්සල් කීයක්ද මෙතන 4ක් දාන්න. පැන්සල් කීයද? 4ක්. පොතක් වෙනුවට පෑන් දෙකක් ගන්න පුළුවන්. පෑන් දෙකක් වෙනුවට පැන්සල් 4ක් ගන්න පුළුවන්. එහෙනම් පොතක් වෙනුවට පැන්සල් 4ක් ගන්න පුළුවන් නම් පොත් දෙකක් වෙනුවට පැන්සල් වලින් අපි ගත්තොත් පැන්සල් 4ක් ගන්න පුළුවන්. පැන්සල් කීයක් ගන්න පුළුවන්ද? ආයිත් මේක බලමු. පොතක් වෙනුවට පෑන් දෙකක් ගන්න පුළුවන්. පෑනක් වෙනුවට පැන්සල් දෙකක් ගන්න පුළුවන්. එහෙනම් පෑන් දෙකක් වෙනුවට පැන්සල් 4ක් ගන්න පුළුවන් කියන්නේ පොතක් වෙනුවට පැන්සල් 4ක් ගන්න පුළුවන්. එහෙමනම් පොත් දෙකක් වෙනුවට පැන්සල් කීයක් ගන්න පුළුවන්ද? 8ක් ගන්න පුළුවන්. උත්තරය අපේ දෙවෙනි පිළිතුර තමයි පැන්සල් 8යි. අපි ප්‍රශ්නාංක 30 පරීක්ෂා කරමු. මෙතන තියෙනවා ගාල්ල, කළුතර, රත්මලාන, කොළඹ. ගාල්ලේ ඉඳලා කළුතරට කිලෝමීටර් 60යි. ඔයාලට පේනවා එතන ගාල්ලේ ඉඳලා කිලෝමීටර් 60ක් තියෙනවා. ගාල්ලේ ඉඳලා කළුතරට කිලෝමීටර් 60ක් තියෙනවා. කළුතර ඉඳලා රත්මලානට කිලෝමීටර් 30ක් තියෙනවා. රත්මලානේ සිට කොළඹට තියෙනවා කිලෝමීටර් 20ක්. ආයි බලන්න ගාල්ලේ ඉඳලා කළුතරට තියෙන දුර තමයි මේ කිලෝමීටර් 60 කියලා දාලා තියෙන්නේ. කළුතර ඉඳලා රත්මලාන තියෙන දුර තමයි කිලෝමීටර් 30යි කියලා දාලා තියෙන්නේ. රත්මලාන ඉඳලා කොළඹට තියෙන දුර තමයි කිලෝමීටර් 20යි කියලා දාලා තියෙන්නේ. අපෙන් අහන ප්‍රශ්නේ මොකද්ද? ගාල්ලේ සිට රත්මලානට දුර. ගාල්ලේ ඉඳලා රත්මලානට දුර. එතකොට ගාල්ලේ ඉඳලා කළුතරට ඇවිල්ලා කළුතරින් රත්මලානට එන්න ඕන. එහෙනම් මේ දුර එකතු වුණාම කිලෝමීටර් 60යි කිලෝමීටර් 30යි එකතු වුණාම කිලෝමීටර් 90යි. කිලෝමීටර් 60යි කිලෝමීටර් 30යි එකතු වුණාම ගාල්ලේ ඉඳලා රත්මලානට කිලෝමීටර් 90යි. ඒ උත්තරය අපිට තියෙන්නේ තුන්වෙනි පිළිතුර. දැන් අපි දශම සංඛ්‍යා ඉගෙනගෙන තියෙනවා. දැන් මෙතන තියෙනවා කොටු කීයක්ද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේ කොටු 10න් මම මේ එක කොටුවක් පාට කරනවා. එහෙනම් මම මේ පාට කරලා තියෙන්නේ හරියටම කොටු 10කින් එකක්. මේ 10න් එකක් පාට කරනවා කියලා කියන්නේ මේක දශමාකාරයෙන් ලිව්වොත් 0.1 කියලා අපි කියන්නේ.
කොටු 10න් එකක් පාට කරලා අපි කියන්නේ 0.1යි නැත්නම් 10න් එකයි. එහෙනම් අපි කොටු 10න් දෙකක් පාට කරලා තිබ්බනම් අපි කියනවා 10න් දෙක නැත්නම් 0.2යි කියලා. අපි කොටු 3ක් පාට කරොත් අපි පාට කරලා තියෙන 10න් 3ක් කියන්නේ 0.3යි. එහෙනම් අපිට දැන් දීලා තියෙනවා ඊළඟ අවස්ථාවේදී මම මෙතනින් සටහන් කරන්න. දැන් මෙතන කොටු 10ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේ පාට කරලා තියෙනවා කොටු 3ක්. 1යි 2යි 3යි. එහෙනම් මෙතන පාට කරලා තියෙන 10න් 3ක්. ඒක දශම ආකාරයෙන් ලියුවොත් 0.3යි. කොහොමද කියවන්නේ මේක? 0.3යි. 0.3යි කියලා අපි 32 වෙනි ප්‍රශ්නයට දැන් යමු. මෙම රූප දෙකේ පාට කර ඇති කොටස් වෙනුවට තනි රූපයක් පාට කර ඇති රූපය වනුයේ. දැන් අපිට පේනවා දුර පුතාලට මෙන්න මේ පළවෙනි රවුමෙන් 4න් එකක් පාට කරලා තියෙනවා. 4න් එකක්. ඒකට එකතු කරනු තවත් ඒ වගේම රවුමක් ඇඳලා ඒකෙනුත් 4න් එකක් පාට කරලා පෙන්නනවා. 4න් එකක් පාට කරලා. මේ දෙකම වෙනකොට අපි එකක පාට කරොත් අපිට පුළුවන් මේ වගේ රවුමක් ඇඳලා අර කොටස් දෙක මෙතන එක් කොටසයි මෙතන එක් කොටසයි. මේ කොටස් දෙකම අපි එකක පාට කරොත් අපිට පුළුවන් මෙන්න මේ වගේ එක රූපයක පාට කරොත් කොටස් දෙකක් පාට කරා නම් හරි රවුම් එක. ඒ කියන්නේ මෙතන 4න් එකකුයි මෙතන 4න් එකයි. ඒ දෙකම වෙනකොට අපිට පාට ගන්න පුළුවන් 4න් 2. 4න් 2. ඒ වගේ පිළිතුරක් අපිට ලබා ගන්න තියෙන්නේ දෙවෙනි පිළිතුර. ඊටාම් ලේසි ප්‍රශ්නයක්. මෙතන පාට කරලා තියෙන 4න් එකක්, මෙතනත් 4න් එකක්. මේ දෙකම වෙනකොට පාට කරොත් 4න් දෙකක් පාට කරන්න ඕන. ඒ උත්තරේ තියෙන්නේ දෙවෙනි උත්තරය. 33 වෙනි ප්‍රශ්නේ තියෙනවා භාජනයකට දැමිය හැකි උපරිම ජල පරිමාව ලීටර් 2කි. දැනට එහි ලීටර් 1යි මිලිලිටර් 250ක් ඇත. එය පිරවීමට තව කුපමණ ජලයේ ප්‍රමාණයක් අවශ්‍ය වේද? දැන් මේ භාජනයේ තියෙන්නේ දාන්න පුළුවන් උපරිම ජල පරිමාව ලීටර් 2ක්. ලීටර් 2ක් කියන්නේ මිලිලිටර් වලින් නම් 2000ක්. 1 ලීටරයක් කියන්නේ මිලිලිටර් 1000ක්නේ. 1 ලීටරයක් කියන්නේ මිලිලිටර් 1000ක්. එහෙනම් ලීටර් 2ක් තමයි මේ භාජනයේ දාන්න පුළුවන් උපරිම පරිමාව. ලීටර් 2ක් කියන්නේ මිලිලිටර් 2000ක්. එතකොට මේ භාජනයේ දැනට පිරලා තියෙනවලු මේක අපි මේ මෙතනදී මේ භාජනයේ දැන් පිරලා තියෙන ප්‍රමාණය ඔන්නොච්චර ප්‍රමාණයක් පිරලා තියෙනවා මේ භාජනයේ. කොච්චරද? ලීටර් 1යි මිලිලිටර් 250ක්. නැත්නම් මිලිලිටර් 1250ක් දැන් මේක පිරලා තියෙනවා. එහෙනම් මේක ඉතුරු ටික පිරෙන්න නම් ලීටර් 2ක් වෙන්න ඕනේ නැත්නම් 2000ක් වෙන්න ඕනේ. අඩු කොටස අහන්නේ. එහෙනම් අපිට තියෙන්නේ 2000න් 1250ක් අඩු කරාම බිඳුවෙන් බිඳුවක් බිඳුවයි 10න් 5 5යි මෙතන 9ක් තියෙනවා 9න් 2ක් 7යි මෙතන එකෙන් එකක් බිඳුවයි. එහෙනම් තවත් අවශ්‍ය වෙනවා කොච්චරක්ද මේක ඉතුරු කොටස පිරෙන්න මිලිලිටර් 750. මිලිලිටර් 750. ඒ උත්තරය අපිට ගන්න වෙන්නේ තුන්වෙනි උත්තරය මිලිලිටර් 750. මිලිලිටර් 750. 34 වෙනි ප්‍රශ්නය දුර පුතාලා හොඳට බලා ගන්න. ජනවාරි 25 සිට පෙබරවාරි 10 තෙක් ඇති දින ගන්න. 25 සිට පෙබරවාරි 10 තෙක්. ජනවාරි 25 සිට ජනවාරි 25 සිට පෙබරවාරි 10 තෙක්. 10 තෙක්. දැන් දූල පුතාලා ගොඩක් වෙලාවට වරද්ද ගන්න අවස්ථාවක් තමයි මේ සිට තෙක් දක්වා කියන ඒවා. දැන් මේවා වරද්ද ගන්න හේතුව තමයි අදහස හරියට තේරුම් ගන්න නැති ගම. දැන් අපි බලමු මේක මම උදාහරණයක් දෙන්නම්. සිට තෙක් සිට දක්වා සිට අපි උදාහරණයක් ගත්තොත් එකේ සිට පහ දක්වා එකේ සිට පහ දක්වා කිව්වහම එක ගන්නවා දෙක ගන්නවා තුන ගන්නවා හතර ගන්නවා
පහ ගන්නෙ නැහැ. පහ ගන්නවද? නැහැ. දක්වා කිව්වම අවසාන සංඛ්‍යාව ගන්නෙ නැහැ. ඊළඟට අපි ගත්තොත් 1 සිට 5 තෙක් කියලා ගත්තොත් 1 2 3 4 5. එහෙනම් පහත් ඒකට අයිති. පහත් ගන්නවා. එහෙනම් 1 සිට 5 දක්වා කිව්වම පහ ගන්නෙ නැහැ. 1 සිට 5 තෙක් කිව්වම එකක් ගන්නවා. ඒ අතර තියෙන ඒවත් ගන්නවා. පහත් ගන්නවා. එකක් පහත් අතර කිව්වම එක ගන්නෙත් නැහැ. පහ ගන්නෙත් නැහැ. අමු එකක් කියන්න. එකක් පහත් අතර. එකක් පහත් අතර කිව්වම එක ගන්න 2 3 4 විතරයි ගන්න. 2 3 4 විතරයි ගන්න. එකත් පහත් අතර කිව්වම එක ගන්නෙත් නැහැ පහ ගන්න. දැන් අපි එහෙනම් බලමු ජනවාරි 25 සිට පෙබරවාරි 10 තෙක් කිව්වම 25 ගන්නවා. ජනවාරි 25ත් ගන්නවා. 25 ගන්නවා 26 27 28 29 30 31. තන තියෙනවා අපිට දින කීයක්ද? 31 දක්වා තෙක් 1 2 3 4 5 6 7යි. ජනවාරි 25 ඉඳලා පෙබරවාරි 31 තෙක් තියෙනවා දින 1 2 3 4 5 6 7 දින 7ක් තියෙනවා. ඊට පස්සේ පෙබරවාරි 1 ඉඳලා පෙබරවාරි 10 තෙක් කිව්වම 1 2 3 4 5 6 7 8 9 10 10ක් ගන්නවා එක් නිසා. එතන දින තියෙනවා 10ක්. ඔක්කොම දින ගන්න එකතු කරොත් දින 17ක්. උත්තරය දින 17ක්. දින 17ක් කියන උත්තරය අපිට තියෙන්නේ දෙවෙනි පිළිතුර දින 17ක්. දින 17ක්. 35. මෙම රූපේ පාට කර ඇති කොටස භාගයක් ලෙස ලියා ඇති පිළිතුර කුමක්ද? 35. මේ රූපේ පාට කර ඇති කොටස භාගයක් ලෙස. දැන් අපි දන්නවා දැන් මම මේ රූපය හතරට මම බෙදනවා. හතරට බෙදලා මම මෙන්න මේ එක කොටසක් පාට කරා. දැන් මම පාට කරලා තියෙන මුළු රූපයෙන් කොච්චරක්ද? 4න් 1ක්. 4න් 1ක්. දැන් ඊට පස්සේ මම තව කොටසක් පාට කරනවා. දැන් මම මුළු රූපයෙන් පාට කරලා තියෙනවා 4න් 2ක්. 4න් 2ක්. මම දැන් තව කොටසක් මේකෙන් පාට කරනවා. දැන් මුළු රූපයෙන් මම 4න් 3ක් පාට කරලා තියෙනවා. එහෙනම් අපෙන් අහන්නේ මෙන්න මේ කොටස මෙම රූපේ පාට කර ඇති කොටස මුළු රූපයෙන් කවර භාගයක්ද? 4න් 3යි. දෙවෙනි උත්තරය. දෙවෙනි උත්තරය. මා ළඟ 750 කාසි 20ක්ද? රුපියල් 1 කාසි 20ක්ද? රුපියල් 2 කාසි 20ක්ද ඇත? මා ළඟ ඇති මුදල කොපමණද? මා ළඟ තියෙන මුදල් ගැන තමයි අහන්නේ. මුදල කීයද කියලා. 750 කාසි 20යි. 750 කාසි 20යි. ඒ කියන්නේ රුපියල් නම් කීයක්ද? 10ක්. 750 කාසි දෙකක් එකතු වුණාම රුපියලක් හැදෙනවා. එහෙනම් 750 කාසි 20ක් කියන්නේ රුපියල් 10යි. රුපියල් 1 කාසි 20යි. රුපියල් 1 කාසි 20යි. රුපියල් 1 කාසි 20ක් කියන්නේ කාසි 20ක් කියන්නේ රුපියල් 20යි. රුපියල් 20යි. તો 750 කාසි 20ක් කියන්නේ රුපියල් 10යි. රුපියල් 1 කාසි 20ක් කියන්නේ රුපියල් 20යි. රුපියල් 2 කාසි 20යි. රුපියල් 2 කාසි 20ක් තියෙනවා. 2 කාසි 20යි. 2 කාසි 20ක් කියන්නේ රුපියල් 40ක්. 2 කාසි 20ක් කියන්නේ රුපියල් 40ක්. එහෙනම් මා ළඟ ඇති මුළු මුදල වෙන්නේ රුපියල් 750 කාසි 20ක් රුපියල් 10යි. රුපියල් 1 කාසි 20ක් රුපියල් 20යි. රුපියල් 2 කාසි 20ක් රුපියල් 40යි. 10යි 20යි 40යි එකතු වුණාම කීයද? 10යි 20යි 40යි එකතු වුණාම 70යි. මොනවද 70? රුපියල් 70යි. 7.2ක් දාන්න. රුපියල් 70යි. ඒ උත්තරය අපිට ලබා ගන්න පුළුවන්. රුපියල් 70 කියන පිළිතුර තියෙනවා. පළවෙනි උත්තරය. 37 වෙනි ප්‍රශ්නය. මෙම ගණක කොටේ තබා ඇති ගණක ගණන කීයද කියලා අහනවා. දැන් මෙතන ගණක තියෙනවා. අපි මේක අදලා බලමු. මේ කුඩා ගණක එක උඩට තියලා තමයි මේක හදලා තියෙන විශාල ගණන වස්තුව හදලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ ගණක ගොඩක් තමයි මෙතන තියෙන්නේ. දැන් මෙතන තියෙනවා මෙන්න මේ කොම්ම අඳින්න එකක්. එකක් තමයි යන්නේ. එක ගණකයක් මම ඇදලා තියෙනවා.
දැන් උඩම තට්ටුව බැලුවොත් මේ වගේ ගණන් කීයක් තියෙද? 1යි 2යි 3යි 4යි 5යි 6යි. උඩම තට්ටුවේ ගණක 6ක් තියෙනවා. දෙවෙනි තට්ටුවේ ගණක 6ක් තියෙනවා. තුන්වෙනි තට්ටුවේ ගණක 6ක් තියෙනවා. එහෙනම් ඔක්කොම ගණක තියෙනවා 18. 6 3ක් තුනම 18යි. එහෙනම් 37 වෙනි ප්‍රශ්නයට පිළිතුර වෙන්න ඕන 18. පළවෙනි පිළිතුර අපිට ගන්න පුළුවන්. සාකච්ඡා කරා අපි 38 වෙනි ප්‍රශ්නේ බලමු. මෙම රූපයේ වටේ දිග ඔක්කොන්න. වටේ දිග අපිට පරිමිතිය නම් ඕගොල්ලෝ අපි 4 ශ්‍රේණිය ඉගෙන ගන්න නැහැ. නමුත් අපිට වටේ දිග කියන සංකල්පය අපි ඉගෙන ගනිමු. වටේ දිග කියන්නේ පරිමිතිය කියන වචනම සමයි. අපි බලමු අපි 38 වෙනි ප්‍රශ්නේ එනවා. මේ රූපයේ වටේ දිග කුමක්ද කියලා අහන්න. වටේ දිග. අපි යම් දෙයක් කාමරයක් ගත්තොත් කාමරයක වටේ දිගක් තියෙනවා. මේසයක් වටේට අපි ඇවිද්දොත් ඒ ගමන් කරන දුර වටේ දිග කියලා කියනවා. අපි බලමු දැන් මේ රූපය අනුව එනම් වටේ දිග කොච්චරද කියලා අපි හොයමු. දැන් මෙන්න මේ දුර පුතාලා දන්නවා මෙන්න මෙතෙන්ට තියෙන දිග මෙතෙන්ට තියෙන දිග සෙන්ටිමීටර් 10යි. මෙතන ඉඳලා මෙන්න මේ දිගත් එකතු කරාම සෙන්ටිමීටර් 10ට සමාන වෙන්න ඕන. මේ කොටස මෙතනින් ගන්න තියලා මේ කොටස මෙතනින් දිවුවාම මේ දෙකේ එකතුව සමානයි 10යි. ඒ වගේම තමයි මේ ටික 5යි. මේ කොටස 5ක් වුණොත් මේක 5යි මේක 5යි ඒ දෙක එකතුව තමයි 10 හැදෙන්නේ. එහෙනම් අපිට මෙන්න මේ දිගවල් ටික දෙන්නේ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. මේ දෙක දුන්නා නම් ඒ දෙක එකතුවට සමාන එකතුවක් තමයි මේ පැත්තට එන්නේ. එහෙනම් බලමු අපි මේ ටික 10යි. මොනවා කඩේදී වලින් පෙන්නනවා 10යි. එහෙනම් මෙන්න මේ දිගත් එකතු වුණාම තව 10ක් ඇදලා 20යි සෙන්ටිමීටර. සෙන්ටිමීටර කීයද? 20යි. ඊළඟට මේ දිග 10යි. මේ දිගයි එකතු වුණාම 10යි. එතනත් 10යි 20යි. එහෙනම් මේ රූපේ වටේ දිග වෙන්නේ සෙන්ටිමීටර කීයක්ද? මේ පුතේ සෙන්ටිමීටර 40යි. සෙන්ටිමීටර 40යි. එහෙනම් අපිට ඒ උත්තරේ ලබා ගන්න පුළුවන් පිළිතුරු අංක 1කින්. පිළිතුරු අංක 1කින් සෙන්ටිමීටර 40යි. 39 වෙනි ප්‍රශ්නේ බලමු. සංඛ්‍යා තුන තියෙන කිසියම් රටාවකට ඒ රටාව තේරුම්ගෙන අපි පිළිතුරු ලබා ගමු. මෙතන 4යි 5යි 18 තියෙනවා. මෙතන 6යි 4යි 20 තියෙනවා. මෙතන 8යි 4යි 12ක් තියෙනවා. 8යි 4යි 12 මෙතන 8 12. දැන් මෙම සංඛ්‍යා ලියා තියෙන රටාව තේරුම් අරගෙන අපිට අහනවා මෙන්න මේ සංඛ්‍යා රටාවේ මෙතන තියෙනවා 4යි 5යි 18 6යි 4යි 20 8යි 4යි 20 මේ 20 වෙන සංඛ්‍යාව අහන්නේ. අපි උත්තරේ හොයාගමු බලන්න. 4යි 5යි එකතු වුණාම කීයද? 9යි. 9 දෙකෙන් වැඩි කරාම කීයද? 18. එතන 9 නම් එකතු වුණාම 18යි. හරිද? රටාව තේරුණාද? ඊළඟ අවස්ථාවට යන්න. 6යි 4යි එකතු වුණාම 10යි. 10 දෙකෙන් වැඩි කරාම 20යි. එහෙනම් තුන්වෙනි අවස්ථාවේ ස්ථාන දෙන්නේ කොහමද? 8යි 4යි එකතු වුණාම 12යි. 12 දෙකෙන් වැඩි කරාම 24යි. එහෙනම් ස්ථාන දෙන්න ඕනේ 24. එහෙම උත්තරයක් අපිට තියෙනවද? පළවෙනි පිළිතුර තමයි 24. 40 වෙනි ප්‍රශ්නේ තියෙනවා 40 බෙදීම ලකුණ නැත්නම් බෙදීම 5 සමානයි. ඒක සමාන ලකුණ අනිත් පැත්තේ තියෙනවා කියන්න. මොකද්ද? 15 අඩු කිරීම හිස් කොටුවක්. ඒ කියන්නේ මේ පැත්තේ තියෙන මේ ගණිත කර්ම අපි ගණිත කර්ම දන්නවා. එකතු කිරීම කියන ගණිත කර්මය, අඩු කිරීම ගණිත කර්මයක්, බෙදීම ගණිත කර්මයක්, ಗುಣ කිරීම ගණිත කර්මයක්. මේ ගණිත කර්ම හතරෙන් මේ පැත්තේ කරන ගණිත කර්ම වලින් යම්කිසි අගයක් එනවා නම් ඒක අර පැත්තේ අගයට සමාන වෙන්න ඕන. දැන් අපි දන්නවා 45න් බෙදුවාම කීයද? දුර පුතාලා දන්නවා. කීයද 45න් බෙදුවාම? 8යි. 45න් බෙදුවාම 8යි. එහෙනම් මේ පැත්ත 15න් කීයක් අඩු වුණාමද 8 එන්නේ? 15න් 7ක් අඩු කරාම 15න් 7ක් අඩු වුණාම 8යි. දෙපැත්ත සමානයි නේද? මේ පැත්තෙත් 8යි මේ පැත්තෙත් 8යි. මේ පැත්තේ 8 ආවේ කොහමද? 45න් බෙදුවාම 8යි 15න් 7ක් අඩු වුණාම 8යි. දෙපැත්ත සමානයි. දෙපැත්ත සමානයි නම් මේ හිස් කොටුට ආයත සංඛ්‍යාව කීයද? 7. එහෙනම් අපිට උත්තරේ විදිහට ගන්න වෙන්නේ 7 දෙවෙනි පිළිතුර. දෙවෙනි පිළිතුර තමයි 7 කියලා අපිට ලැබෙන්නේ.
හොඳයි දුවල පුතාලා අපි අද ප්‍රශ්න 40ක් ඔය දරුවොත් එක්ක අපි සාකච්ඡා කරා. ඔයගොල්ලෝ මේ වෙනකොට මේ ප්‍රශ්න පත්‍රය ගෙදරදී තනියෙන්ම අධ්‍යයනය කරලා හොඳට කියවලා තේරුම් අරගෙන පැයක වගේ කාලයක් ඇතුළත මේ ප්‍රශ්න 40ට පිළිතුරු සපයලා ඇති. තමන්ගේ ප්‍රශ්න පත්‍රයේ තියෙන ප්‍රශ්න 40න් තමන් කීයක් හරිද වැරදිද කියලා ඕගොල්ලෝ පරීක්ෂා කරන්න පුළුවන්. නැවත අපි මේ YouTube channel එක ඔස්සේ අපිට මේ වගේ ප්‍රශ්න පත්‍ර ඉදිරි සාකච්ඡා කරන්න පුළුවන්. ප්‍රශ්න පත්‍ර අපි 5ක් දීලා තියෙන මේ වෙනකොට ඒ පහෙන් දැන් පළවෙනි එක අද සාකච්ඡා කරා. ලබන සතියේත් අපි සුපුරුදු විදියට තව ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරන්න ඔබත් එක්ක එකතු වෙන බලාපොරොත්තු වෙමින් අද ඔබ සියලු දෙනාගෙන්ම සමුගන්නවා. සියලු දෙනාටම සුබ දවසක් වේවා. ආයුබෝවන් වාසනාවක්.